අයිබෝවන් ගොඩක් අදරෙන් පිළිගන්නවා සිබ්ලිංස් ක්‍රියේෂන්ස් YouTube channel එකට පැමිණි ඔයාල හැමෝම. ඉතින් අද කියලා දෙන්නේ රෝස වතුර නිවසේදීම හදන හරිම පහසු ක්‍රමයක් ගැන. ඉතින් මීට කලිනුත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා රෝස වතුර නිවසේදීම හදා ගන්න ආකාරය. ඉතින් අද කියලා දෙන්නේ තවත් ක්‍රමයක් මේ රෝස වතුර නිවැරදිව නිවසේදීම හදා ගන්න විදිය. ඉතින් මගේ channel එකත් එක්ක නිරන්තරයෙන් එකදලා ඉන්න කෙනෙක් නම් ආ දන්නෝ හිසකෙස් සඳහා සත්කාර කරනකොට මම ගොඩක් වෙලාවට හිසකෙස් සත්කාර වලට ඒ කියන්නේ hair mask වර්ග වලට hair pack වර්ග සහ විවිධ tonic වර්ග වලට උන රෝස වතුර කියලා කියන්නේ ගොඩක් වෙලාවට එකතු කරගන්න අමුද්‍රව්‍යයක් කියන දේ. ඒ වගේම මුහුණට දාන පැක් වර්ග වලටත් රෝස වතුර කියලා කියන්නේ ගොඩක් වෙලාවට එකතු කරගන්න අමුද්‍රව්‍යයක්. නමුත් අවාසනාවට ලංකාවේ රෝස වතුර අපිට කඩෙන් ගිහලා මිලදී ගන්නකොට අපිට ඇත්තටම රෝස වතුර නෙවෙයි ලැබෙන්නේ රෝස් එසන්ස් වර්ගයක්. ඉතින් රෝස මලේ පෙති පාවිච්චි කරලා හදන වතුර එකක් නෙවෙයි අපිට මේ රෝස වතුර කියලා ගොඩක් වෙලාවට බෙහෙත් කඩවල සහ විවිධ ෆාමසීස් වල අපිට ගන්න තියෙන්නේ. ඉතින් මේ නිසාම ස්වභාවික සත්කාර නිසි දැනුමත් එක්කම ඔයාලට සමීප කරන channel එකක් විදියට අපි හිතුවා ඔයාලට අද අරගෙන එන්න ඕනි කියලා රෝස වතුර හදන නිවසේදීම හදන ඔන්න තවත් ක්‍රමයක්. ඉතින් කලින් ක්‍රමයටත් ඔයාලට රෝස වතුර හදා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලපු නැති අය වෙනුවෙන් පහල පළවෙනි comment එක pin කරලා තියෙනවා. ඒ වගේම description box එකේ සඳහන් කරලා තියෙනවා මේ වීඩියෝ එක. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද රෝස වතුර ගෙදරදී නිසියාකාරව ගුණය මැකෙන්නේ නැති වෙන්න කොහොමද රෝස වතුර හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක බලන්න යන්න කලින් channel එක subscribe කරපු නැති ළමයි ඔන්න පහලින් තියෙන subscribe button එක click කරගෙනම වීඩියෝ එක බලන්න යන්න එකතු වෙන්න. ඉතින් අපි බලමු රෝස වතුර හරියටම හදන විදිය. රෝස වතුර වලින් සමට ලැබෙන ප්‍රතිලාභ ගැන චුට්ටක් කතා කරලෙමු. සම පැහැපත් කරන්න මේ රෝස වතුර වලට තියෙන විශේෂිත හැකියාවක්. ඒ වගේම සම වයසට යාම පාලනය කරනවා. රෝම කූප සිදුරු පිරිසිදු කරලා සමට තෙතමනය ලබා දීමක් රෝස වතුර වලින් සිදු වෙනවා. ඒ වගේම සමේ pH අගය නියතව පවත්වාගෙන සමේ අනවශ්‍ය තෙල් පාලනය කරන්නත් රෝස වතුර වලට පුළුවන්. එවගේම තරුණ සමක් ලබා දෙනවා. සමේ පවතින දූවිලි කුණු මේකප් වගේ දේවල් ඉවත් කරන්නත් රෝස වතුර වලට තියෙන විශේෂ හැකියාවක්. ඔන්න මේකප් රිමූව එකක් විදිහට රෝස වතුර පාවිච්චි කරන්න පුළුවන් අයට. ඒ වගේම සමේ තුවාල සුව කරනවා සහ කුරුලේ කැලල් සුව කරන්නත් මේ රෝස වතුරව පාවිච්චි කිරීමෙන් ඔයාලට පුළුවන්. ඉතින් අය දැනගෙන හිටියේ නෑ නේද මේ තරම් ප්‍රතිලාභ ලැබෙනවා කියලා වාගේ සමට මේ රෝස වතුර භාවිතා කිරීම තුළින්. ඉතින් මේ රෝස වතුර කියලා කියන්නේ බියුටි රෙජීම් එකක්. අපිට මේක සමට වගේම හිස කෙස් වලට හිස් කබලට පාවිච්චි කරන්නත් පුළුවන්. අපි ඊළඟට බලමු හිස් කබලට සහ හිස කෙස් වලට රෝස වතුරෙන් ලැබෙන ප්‍රතිලාභ මොනවාද කියලා. රෝස වතුර වල ඇන්ටිඔක්සිඩන්ට් අධික ලෙස අන්තර්ගත වෙලා තියෙන හින්දා හිස කෙස් වර්ධනය කිරීමේ සුවිශේෂ වූ හැකියාවක් මේ රෝස වතුර වලට තියෙනවා. ඒ වගේම පළදු වෙලා තියෙන හිස කෙස් යථා තත්ත්වයට පත් කරන්න රෝස වතුර වලට පුළුවන්. ඒ වගේම හිස් කබලේ තියෙන තෙල් පාලනය කරන්න සහ හිස් කබලේ pH අගය නියතව පවත්වා ගන්න උන රෝස වතුර වලට තියෙනවා සුවිශේෂ වූ හැකියාවක්. ඒ වගේම රෝස වතුර කියලා කියන්නේ ඇන්ටි ඩැන්ඩ්‍රෆ් ඒජන්ට් එකක්. ඉතින් මේ හිස් කබලේ තියෙනවා නම් ඔන්න හිස්සොරි මේ රෝස වතුර ස්ප්‍රේ කිරීමෙන් පුළුවන් හිස්සොරි තත්ත්වය මගහරවා ගන්න. ඒ වගේම හිස් කබලේ මේ රෝස වතුර ගැල්වීමෙන් හිස් කබලට හොඳ තෙතමනයක් හොඳ මොයිස්චර් එකක් ලැබෙනවා. ඒ වගේම හිස් කබල මනාව පවත්වා ගන්න හැකියාව ලැබෙනවා දිලීර වගේ රෝගී තත්ත්වයන්ගෙන් මිදිලා. ඒ වගේම අධික රස්නයක් තියෙන ප්‍රතිවල අයට ඒ වගේම රසායනික කොණ්ඩයට දාපු අයට ඔන්න හිස් කබල වියලීම ඇති වෙන්න පුළුවන්. ඒ වගේ අයටත් ඔන්න රෝස වතුර හිස් කබල වියලීම පාලනය කරන්න ගොඩාක් වැදගත් වෙනවා. ඉතින් මේ සහ විශාල වූ ප්‍රයෝජන රාශියක් ලැබෙන මේ රෝස වතුර අපි හරියටම දැන් හදමු. ඉතින් අපිට රෝස වතුර එක හදන්න අවශ්‍ය වෙන රෝස මල් කිහිපයක්. ඉතින් රෝස මලකින් දෙකකින් වුණත් රෝස වතුර එකක් හදන්න පුළුවන්. නමුත් මේ ගන්න රෝස මල් ගැන අපි චුට්ටක් විමසිලිමත් වෙන්න ඕන. හේතුව අපිට කාබනික රෝස වලින් විතරයි රෝස වතුර හදන්න පුළුවන්.
කාබනික රෝස කියන්නේ මොකක්ද කියලා ඔන්න ඊළඟට ඔයාලා අහනවා ප්‍රශ්නය. කාබනික රෝස එහෙම නැත්නම් ඕගනික් රෝසස් කියලා කියන්නේ අපි කාබනික පොහොර දාලා වගා කරපු ගස් වලින් ගන්න රෝස මල්ලේ කියන්නේ අපි කිමිකල් එකක් ඉහලා මොනහරි මල් පිපෙන්න විවිධ කිමිකල් වර්ග අපි ස්ප්‍රේ කරනවනේ මල් වලට. ඉතින් ගොඩක් වාණිජව රෝස මල් වවනකොට ඒ වගේ කිමිකල් ස්ප්‍රේ කරලා තමයි ආයෙට රෝස මල් ලස්සනට වැවෙන්නේ. ඉතින් එහෙම ඔයා මොකක් හරි ෂොප් එකකින් මිලදී ගත්ත රෝස මලක් හරි එහෙම නැත්නම් ඔයාට තෑගි ලැබිච්ච රෝස මලක් හරි මේ වැඩේට ගන්න බෑ. හේතුව ඒවට කිමිකල් අනිවාර්යෙන්ම ස්ප්‍රේ කරලා තියෙන හින්දා. ඉතින් ඔයාගේ ගෙදර වත්තේ වැවෙන මොකක් හරි රෝස පැලයක තියෙන මලක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔය වැටක වවලා තියෙන රෝස මලක් ඔන්න ඔයාට මේ සඳහා ගන්න පුළුවන් බය නැතුව. මොකද ඒක ඕගනික් කියලා අපි දන්න හින්දා. ඉතින් ඒක නිසා වාණිජ රෝස මල් ගන්න එපා. අනේ ඊළඟට පැන නගින ප්‍රශ්න තමයි මොන වර්ණයක රෝසද අපි මේකට ගන්න කියන එක. රතු රෝසද, සුදු රෝසද, කහ තැඹිලි, එතකොට රෝස පාට රෝස වගේ විවිධ වර්ණයන්ගෙන රෝස මල් තියෙනානේ. ඉතින් ඔයාට ඕනම පැහැයක රෝස මලක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මලක් හෝ මල් කිහිපයක්. ඇත්තටම රෝස මලේ වර්ණය ගැටලුවක් වෙන්නේ නැහැ. මේ ලැබෙන බෙනිෆිට්ස් නැත්නම් මේ ලැබෙන ප්‍රයෝජනවල අඩුවක් හෝ වෙනසක් වෙන්නේ නැහැ වර්ණය අනුව. නමුත් ඔයාට පුළුවන් නම් රතු රෝස හෝ රෝස පහට රෝස එකක් ගන්න. ඉතින් ලස්සන කලර් එකක් ඔයාගේ රෝස වතුර එකට ගන්න පුළුවන්. ඉතින් ඒ වර්ණය ඇත්තටම ගැටලුවක් නැහැ. ඔයා සුදු පාට රෝස එකක් ගත්තත් මේ ලැබෙන ප්‍රයෝජන ඒ විදිහටම ලැබෙනවා. ඉතින් ඒ නිසා වර්ණය ගැන ලොකුවට හිතන්න එපා. මුලින්ම රෝස මලේ පෙති ටික අපි වෙන් කර ගන්න ඕන. නටුව සහ මණිපත්‍ර ටික ඉවත් කරලා පෙති ටික විතරයි අපිට අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ හොඳට පිරිසිදු වතුර වලින් මේ පෙති ටික සෝදා ගන්න ඕනේ. දූවිලි එහෙම තියෙනවා නම් ඒවා ඉවත් වෙන්න අවශ්‍ය නිසා. ඊට පස්සේ ෆිල්ටර් කරපු වතුර මම එකතු කරගන්නවා මේ රෝස මල් පෙති වලට. ඉතින් ඔයාට ෆිල්ටර් එකක් නැතිනම් ඔයාට පුළුවන් පිරිසිදු වතුර පාවිච්චි කරන්න මේ රෝස වතුර එක හදාගන්න. ඉතින් ඊට පස්සේ මම වතුර එකක් රත් කරනවා මෙන්න මේ වගේ භාජනයක. ඉතින් ඒ වතුර එක රටාගෙන එනකොට මං මේ විදිහට අපේ රෝස මල් පෙති දාගත්තු ෆිල්ටර් වතුර එක ඒ වතුර එක ඇතුලෙන් තියනවා. ඉතින් ඇත්තටම මේ භාජනය මම පෝසිලෙන් භාජනයක් තමයි අද පාවිච්චි කරේ. ඉතින් ඔයාට පුළුවන් වීදුරු භාජනයක් පාවිච්චි කරන්නත්, ඒ වගේම ඇලුමිනියම් භාජනයක් පාවිච්චි කරන්නත්. ඉතින් ඇලුමිනියම් භාජනයක් පාවිච්චි කරනවා නම් චුට්ටක් ඝනකම් වෙන්න ඕන. මොකද අපි මේ ඩබල් බොයිල් ක්‍රමයෙන් තමයි රත් කරගන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති ඔන්න ඔය විදිහට ඇතුලේ තියෙන වතුර එක රත් වෙන්න ඕන. ඉතින් ගොඩක් රත් වෙන්නේ නැහැ මේ ඩබල් බොයිල් ක්‍රමයෙන් කරනකොට. රත් වෙන්නේ අර ඩිරෙක්ට් හීට් එකට අලනට වඩා ගොඩක් අඩුවෙන්. ඉතින් විනාඩි 5ක් විතර සැනින්සරේ කලවම් කර කර ඉද්දීවලට පේනවා මෙන්න මේ රෝසමල් පෙතිවල පැහැය චුට්ටක් අඩු වෙලා තියෙනවා. ඉතින් රෝසමල් පෙතිවල තියෙන සාරය ඔක්කොම මේ වතුරේකට අවශෝෂණය වීමක් තමයි මෙතනදි සිදු වෙන්නේ. ඉතින් තවත් ටිකක් වෙලා යනකොට තවත් පැහැය අඩුවේගෙන යනවා. ඒ කියන්නේ වතුරේක දැන් කලර්ෆුල් වෙලා තිනවා. වතුරේක පැහැය ඇවිල්ලා තිනවා, වර්ණවත් වෙලා තිනවා. ඉතින් ඔන්න ඔගලන්ට පේන ඇති දැන් මේ පේන වීඩියෝ එකේ හොඳටම රෝසමල් පෙති ටික සුදු පැහැයට හැරීගෙන එනවා. වතුර එක රෝස පැහැයට හැරීගෙන එනවා. ඉතින් ඔයාලට දැන් පේනවා මේ රෝස පෙතිවල වර්ණය සුදු පාටට හැරිලා තියෙනවා කියලා. ඒ වගේම අපේ වතුර එක රෝස පාටට හැරිලා තියෙනවා. ඉතින් මේ වෙලාවේදී මම ලිප ඔෆ් කරලා ගොඩක් ප්‍රවේශමෙන් මේ භාජනය එළියට ගන්නවා. ඉතින් මේ උණුසුම යනකම්ම මේක තියන්න ඕන. මේක පෙති ටික සහ වතුර එක වෙන් කරන්න එපා. උණුසුම යනකම්ම මේක පැත්තකින් තියලා තියන්න. ඊට පස්සේ වට පුළුවන් පිරිසිදු රෙදි කඩක් හෝ ස්ටේන එකක් පාවිච්චි කරලා මේ රෝස පෙති ටික ඉවත් කරලා රෝස වතුර එක වෙන් කර ගන්න.
ඉතින් මේ බලන්නකෝ අපි හදාගත්තු රෝස වතුර එක ගොඩක් ලස්සන පාටක් තියෙනවා. ඉතින් ඔයා රතු රෝස මල් ගත්තා නම් ඔන්න ලස්සනම පාටක් මේ වෙලාවේදී ඔයාට වගේ රෝස වතුර එකේ බලා ගන්න පුළුවන්. මම මුලින් සඳහන් කළා වගේ වර්ණය ගැන ලොකුවට හිතන්න එපා. මේකේ ගුණය ඇත්තටම ලැබෙනවා වර්ණය නැති වුණත්. ඉතින් අපි මේ හදාගත්තු රෝස වතුර එක ගුණාත්මකභාවය රැකෙන පරිදි ගබඩා කරගන්න පුළුවන් හොඳ පිරිසිදු මෙන්න මේ වගේ ස්ප්‍රේ බොටල් එක ගබඩා කරගත්තොත්. ඉතින් ඔයාට ස්ප්‍රේ බොටල් එකක් නැතිනම් ඔයාට වීදුරු හෝ ප්ලාස්ටික් බඳුනක මේක හොඳට මූඩිය වැසෙන බඳුනක මේක ගබඩා කරන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම ශීතකරණේ තියන්න. එතකොට මේකේ ආයු කාලය වැඩි. ගොඩක් කල් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ස්ප්‍රේ බොටල් එකකම දැම්මොත් ඔයාට හිස් කබලට සහ මුහුණට ස්ප්‍රේ කරන්න හරි පහසුයි. ඒ වගේම මේ ගන්න බෝතල් හොඳට ජීවාණු හරණය කරලා වතුර ඉවත් කරලා වියලි තත්ත්වයේ තියෙන්න ඕන. එතකොට තමයි මේක හොඳටම ඔයාට පිරිසිදුව ඒ වගේම ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ ඉහත සඳහන් කරපු ප්‍රයෝජන සියල්ලමත් එක්ක. ඉතින් අද සිබ්ලිංස් ක්‍රියේෂන්ස් ඉතින් ඔගලන්ට අරගෙන ආවේ හිස කෙස්වලට හිස් කබලට වගේම මුහුණේ සමට ඉතාමත් වැදගත් වන බියුටි රෙජීම් එකක් වගේ රෝස වතුර ගෙදරදී හදාගන්න විදිය. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, ඒ වගේම යාළුවොත් එක්ක ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඉතින් කඩේ තියෙන රෝස වතුර ගන්නෙ නැතුව මේ රෝස වතුර එකක් හදාගෙන ගෙදර තියාගන්න. ඉදිරියේදී තවත් සත්කාර පෙළක් එනවා හිස කෙස් සත්කාර වගේම මුහුණට සමට කරන විවිධ පැක් වර්ග මේ රෝස වතුරත් එක්ක ඔයාලට හදන්න කියලා දෙන. ඉතින් ඒ වගේම තවමත් ඔය මගේ channel එක subscribe කරලා නැතිනම් පහල තියෙන subscribe button එක click කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් එහෙනම් අදට සමුගන්නයි හදන්නේ. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.